ආයුබෝවන් දුවේ පුතේ, අපි අද සූදානම් වන්නේ 2026 නව නිර්දේශයෙන් ආරම්භ කළ එක ශ්‍රේණියේ බුද්ධ ධර්මය පාඩම් මාලාව ආරම්භ කිරීමටයි. බුද්ධ ධර්මය පළමු වාරය එක ශ්‍රේණිය. දුවේ පුතේ, මෙම බුද්ධ ධර්මය පොත ලබා දීමේදී පුංචි ඔවදනක් ඔබට පවසා ඇත. ආදරණීය දුවේ පුතේ, මෙලොව ඇති වටිනාම සම්පත වන ඔබට ලබා දෙන මෙම පොත හොඳින් පරිහරණය කර සෙල්ලමෙන් හා විනෝදයෙන් සමගියෙන් හා සහයෝගයෙන් හොඳින් ඉගෙනුම ලබාගෙන ගුණ නැණ බෙලෙන් යුතු රටට වැඩදායී බොදු දරුවකු වන්න. අපි දැන් සූදානම් වන්නේ අපගේ බුද්ධ ධර්මය පළමුවැනි පාඩම සඳහා සවන් දීමටයි. පළමු පාඩම අපේ බුදුහාමුදුරුවෝ සාදු සාදු සාදු. අපි දැන් සූදානම් වන්නේ අපගේ බුද්ධ ධර්මය දෙවන පාඩම සඳහා සවන් දීමටයි. අප පන්සලට ගියාම මුලින්ම පිරිසිදු කිරීම් කටයුතු කර, මල් පහන් පූජා කර තෙරුවන් නමදින හැටි මේ පාඩමෙන් ප්‍රකාශ වේ. දෙවන පාඩම තෙරුවන් සරණ යමු. බුද්ධං සරණං ගච්ඡාමි. මම බුද්ධ රත්නය සරණ යමි. ධම්මං සරණං ගච්ඡාමි. මම ධර්ම රත්නය සරණ යමි. මොනවා. සංඝං සරණං ගච්ඡාමි. මම සංඝ රත්නය සරණ යමි. අපගේ දරුවාට ස්වයංව ඉගෙන ගැනීමට මෙම වීඩියෝස් වඩාත් රුකුලක් වනු ඇත. අපගේ තවත් වීඩියෝ නැරඹීම සඳහා මෙම චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කර අප සමග රැඳී සිටින්න. ස්තුතියි.